අයිබෝන් හැලෝනේ ඔයගොල්ලෝ මේක තුල ඉන්නේ SL Power Gig YouTube channel එකකින් ගෙන තවත් වීඩියෝ එකක් එක්ක. ඉතින් voice මොකෝ වෙන්නේ? ඉතින් අද නම් පොඩ්ඩක් සනීප මදි. ඒත් ඉතින් වීඩියෝ එක කරන්න හිතුණා. ඔයගොල්ලන් ඉල්ලපු කොහොමද graphics drivers කොහොමද අපි හරියාකාරව download කරලා install කරන්න කියන එක. ඔයගොල්ලන්ට මම කතා කරේ තේරෙන්නේ නැති. වෙනදට වඩා කටහඬේ වෙනසක් ඇති පොඩ්ඩක් උණයි හෙම්බරිස්සාව තියෙනවා. ඉතින් ඒක අවුලක් නැහැ. අපි බලමු එන වීඩියෝ එක කරන්න. channel එක ගන්න subscribe කරලා ඉන්න. bell icon එකත් ඔබලා ඉන්න. මේ වගේ videos ඔයාලට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මේක මම කරන්නේ හේතු උනේ ඒක මල්ලි කෙනෙක් සහ අපේ යාළුවා ඉල්ලන තිබ්බා කොහොමද අපේ graphic card එකට අපේ drivers අපිම download කරලා අපි කොහොමද install කරගන්න ඕනේ කියන එක ගැන වීඩියෝ එකක් කරන්න කියලා. ඉතින් බලමු මේ විදිහ කොහොමද අපි කරන්නේ. graphics card තුනටම අද drivers download කරලා install කරන විදිය මම ඔයගන්ට කියලා දෙනවා. ඉතින් Intel, AMD, Radeon සහ Nvidia කියන graphic card තුනේ drivers කොහොමද අපි download කරලා install කරන්නේ. මුලින්ම අපි යන වීඩියෝ පටන් ගමු එන. මුලින්ම බලමු Intel graphics drive එකක් කොහොමද download කරන්න කියලා. මේකේ links තුනම මම description එකේ දාලා ඇති. එතනින් ගිහලා ඔබට මේ site තුනටම යන්න පුළුවන්. Nvidia, AMD, Intel කියන site තුනටම ඔයාලට යන්න පුළුවන්. අපි දැන් ඇවිල්ලා ඉන්නේ Intel graphics drive එකක් කොහොමද අපි හරියාකාරව download කරන්න කියලා. manually අපි මෙතනින් තෝරගන්න ඕනේ මෙන්න මේ graphics කියන එක. ඔයගොල්ලෝ හොඳට බලන් ඉන්න මේ හරිය. මෙතන තමයි දැන් වැදගත්ම දේ මෙතන හොඳට බලන් ඉන්න. ඉතින් ගන්න මේ products කියලා තියෙන. එතනින් ඔයගොල්ලන් ඔයාලේ processor එක මොන gen එකද කියලා ඉස්සර බලා ගන්න ඕනේ. මෙන්න මේව මුලින්ම this PC properties යන්න. හරිද? this PC properties යන්න. ඊට පස්සේ ඔයගොල්ලන් මේ මොකක්ද i3ද i5ද කියලා ඇතිනේ මෙතන. එතන ඉස්සර ඔයාලට පේනවාද අකුරු 4 ඉලක්කම් තියෙනවා. මගේ තියෙන 4600. පළවෙනි ඉලක්කම 4 නම් 4G. පළවෙනි ඉලක්කම 1 නම් first gen. පළවෙනි ඉලක්කම 1 නෑ. 500 ගණන් හරි 750 ඒ වගේ වෙන්නේ. එහෙනම් ඒක first gen එක. 2000 ගණන් එනවනම් second gen. 3000 ගණන් එනවනම් third gen. 5000 ගණන් එනවනම් fifth gen. ඔන්න ඒ වගේ තියෙනවා. gen එක මම කියන එක තේරෙන්නේ නැති ඔයගොල්ලන්ට. ඉතින් මගේ 4th gen නිසා අපි බලමු 4th gen එක කොහොමද download කරන්න කියලා. මොකද්ද මේ? ගොඩක් එනවා එයා මේ. හරි. වැද්දපන් මේ මොන මගුලද? no. හරි. මම 4th gen ඔන්න දැම්ම product එකට. ඊට පස්සේ operating system එක අපේ යන මොකද්ද? මගේ Windows 10 64 bit එකක් තියෙනවා. ඒතකොට ඒක සර්ච් කරලා එතනින් එන ටික දෙනවා. ඉතින් අපි latest මේක download කරගමු. උඩින් මෙන්නේ latest එක. 2023 3.25 තමයි latest එක අවිලා තියෙන්නේ. ඉතින් ඔයාලට මේ වගේ download කරගන්න පුළුවන් 64 bit 32 bit උත් තියෙනවා මම හිතන්නේ පහල. ඉතින් 64 bit operating system එක මම කලින් download කරලා දැන් install කරලා තියෙන්නේ drivers එක. ඉතින් ඔයගොල්ලන්ට පෙන්නන්න මේ විදිහට අපේ drivers එක install කරාම බලා ගන්න පුළුවන් Intel drivers එක. ඉතින් boys ඔහොම තමයි Intel graphics drive එක download කරන්නේ. ඊළඟට බලමු අපි කොහොමද Nvidia graphics drive එකක් download කරන්න කියලා. අපි මුලින්ම Nvidia site official site එකට යන්න ඕනේ. හරි අපි Nvidia site එකට දැන් ඇවිල්ලා ඉන්නේ. බලමු අපි කොහොමද අපේ graphics drive එකක් කොහොමද Nvidia එකට download කරන්න Nvidia VG එකකට. ඉතින් මම උදාහරණයක් විදිහට GTX 970 card එක ගන්නම්. ඒකට කොහොමද අපි drivers එක download කරන්න කියලා බලමු. ඔයාලට අනිත් ඒවටත් මම කියලා දෙන්න. ඉතින් අපි මෙතනින් දාගන්න ඕනේ GeForce කියන එක. ඊළඟට අපිට මේක series එක ආනවා. RTX නෙමෙයිනේ අපේ තියෙන්නේ 9 series එක. 9 series. මෙන්න මේව 9 series කියලා. ඔයගලන්ගේ තියෙන දැන් GTX 660 යන 600 series එක තියෙන්නේ. 550 Ti 550 කාඩ් එක නම් මෙතන 500 series එක. එයා තේරුණානේ ඔයගලන්ට? මොනවාරි ප්‍රශ්නයක් තියෙනවා පල්ලෙන් කමෙන්ට් එකක් දාලා අහන්න. ඉතින් මම 9 series එක තෝරගන්නවා. ඒ වගේම මේක මම 970 එක ගන්න යන්නේ. ඉතින් 970 මෙතනින් දාගන්නවා. Windows 10 64 bit ඊට search එක දෙන්න. ඉතින් මේ පොඩක් ඉන්න මම දුන්න GeForce මෙතනින් game ready
ඕ game ready එක දෙන්න. ඊට search එක දෙන්න. ඊට පස්සේ මෙතනින් file size එක MB 561ක් කියනවා. ඉතින් boys මේක මේ latest version එක 451යි 67 කියන WHQL latest version එක මේ 970 card එකට එන. ඉතින් release date එකත් මෙතන අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම Windows operating system එක. ඒ වගේම අපේ file size එක MB 561ක් තියෙනවා. ඉතින් ඕගොල්ලන් download දුන්න ගමන් download වෙන්න ගන්නවා drive එක. ඉන්ටර්නෙට් පොඩ්ඩක් ස්ලෝද කොහෙද? ඔව්. හරි ඉතින් ඔයගලන්ට මේ විදිහට ඒක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මම හිතනවා Nvidia graphics drive එක ඩවුන්ලෝඩ් කරන්න කොහොමද කියලා තේරුණා කියලා. ඉතින් ඔයගලන් බලයි අපි කොහොමද පරණ graphic card එකකට ඩවුන්ලෝඩ් කරගන්න Nvidia drive එක GT වල. එහෙනම් ඔයාලට තියෙන්නේ මෙතනින් GeForce දීලා series එක දෙන්නවා GT නේ. ඔයාගේ graphic card එක GT නිසා මෙතන GT කියලා ඇති. මෙන්න මේව 7 series පොඩකින්න ඔයා GT එකකට ඩවුන්ලෝඩ් කරනවා නම් මෙතන මේ notebooks කියලා තියෙන laptop වල එන graphic card වලට එන්නේ. ඉතින් ඔයාගේ තියෙන්නේ මං GT210 එකක් ගන්නම්කෝ. GT ඔයදී GT210 ඔන්න ඔය වගේ එකකට කොහොමද drive එක ඩවුන්ලෝඩ් කරන්න කියලා බලමු. මේවයි search එකක් දෙන්න. ඊළඟට ආයෙත් මේ වගේ එනවා drive එක අපිට download කරගන්න 292 MB. ඉතින් මම හිතනවා Nvidia graphics drive එක කොහොමද download කරන්න කියලා තේරුණා කියලා. ඊළඟට බලමු අපි Radeon graphics drive එකක් AMD Radeon graphics drive එක කොහොමද අපි download කරගන්නේ කියන එක ගැන. ඉතින් ඔන්න මම ඇවිල්ලා තිනවා AMD graphics card වල official website එකට. ඉතින් ඔයාලට මේ වගේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම අපිට දැන් මෙතනින් තෝරගන්න පුළුවන් කාකෙකුත් කෑ ගහනවා. ඉතින් ඔයාලා මේ වගේ මම උදාහරණයක් විදිහට මොකද්ද ගන්නෙ? AMD වල. RX 570 ගමුකෝ. RX 570 මට මෙතන ප්‍රොඩක්ට් වලට ගිහිල්ලා මෙතන පහලට යද්දි හැම graphic card එකක්ම තියෙනවා ඒගොල්ලන්ගේ HD වල ඉන්න. ඉතින් ඔයාලට මෙතන RX 570 කියලා ගහන්න පුළුවන්. RX 570 දැන් තිබ්බා. මෙතන RX 570 ඔහොම ගැව්වා. submit එක දෙන්න ඕනේ. submit දුන්න ගමන් ඔන්න graphic drive එක අපේ search කරලා අපිට latest එක දීලා තිනවා. Windows 10 64 bit කියලා මෙතන click කරාන් පස්සේ අපිට පහළ පෙන්නන download කියලා බටන් එකක්. ඉතින් මෙතන download දබෝ ගමන් අපිට download කරගන්න පුළුවන්. මේ විදිහට අපිට download වෙනවා. start download දුන්න ගමන් අපේ download වෙන්න ගන්නවා. MB 425ක් වගේ megabyte ප්‍රමාණයක් වෙනවා මේ RX 570 graphics drive එක. ඉතින් ඔහොම තමයි AMD drive එක download කරගන්නේ. ඔයගලන්ට මේකෙත් මම පෙන්නන පරණ graphic card එක කොහොමද අපි drive එක download කරන්න කියලා මම මුලින්ම ඔයාලට පෙන්නන HD එකක් පෙන්නන්නම්කෝ. ඔයගලන්ගේ ඉන්නේ පරණ ගන්න R9 270 පොඩකින්න. ඔයගලන්ට මේ onboard graphics වලට දානවා නම් process එකේ වර්ගය දාන්න. Ryzen 3 නම් Ryzen 3 මෙතන පහළට තියෙනවා. Ryzen 3 කියලා යෝ ඉතින් හොයන්න ගියම තමයි පාවිච්චි. Vega series උරත් මන්දන්නේ මෙදි Ryzen 3 අන්න ඔහොම දැම්මම අපි process එකක් දැම්මම දුන්නාම drive එක ඉතින් Windows system එක පිටවන්න ඊට පස්සේ මෙතන download කරපුවා අර වගේම download වෙන්න ගන්නවා. ඉතින් boys මම හිතනවා අද වීඩියෝ එක ගන්න තේරුණා කියලා. ඉතින් යාළුවන්ට දැනගන්න share කරන්න අනිවාර්යෙන් channel එක subscribe කරන්න bell icon එකත් ඔබලා ඉන්න හැමෝටම බුස් කරන්න. හොඳින් ඉන්න. ඔබට ජයෙන් ජය.